හායි ආයුබෝවන් හැම දෙනාටම. අපි කොහොමත් ජනතාවත් අතර ඉන්න නිසා, ඒ වගේම හැමතිස්සෙම සුවඳත් එක්ක ජීවත් වෙන්න කැමති නිසා අපි නිතරම පර්ෆියුම් පාවිච්චි කරනවා. මායි වයිෆ් දෙන්නම. ඉතින් අපිට පර්ෆියුම් හම්බ වෙනවා අපි මිලදී ගන්නවා. අලුත්ම ලොන්ච් කරපු ගමන්ම අපිට පර්ෆියුම් දෙකක් හම්බ වුණා. ඒ තමයි සිලෝනි බර්ගමට් ලෙදර්. ලස්සන පැකින් එකේ. මොකද්ද ඒකේ තියෙන්නේ? මේක සිලෝනි අයිවරි මස්ක් හැමෝටම, for everyone. හැමෝටම. මේක අපි වගේ පිරිමි අයට විශේෂයෙන්. බලමු ලස්සන පැකින් එකක් තියෙනවා. ඕ. ආ. පැකින් එක ලස්සනයි නේ? පැකින් එක ලස්සනයි. කාන්තාවන් සඳහා එවරිවන් එක ටිකක් උසයි. පිරිමින් සඳහා තියෙන එක මං වගේම කොටයි. රයිට්. අපි බලමු කොහොමද සුවඳ කියලා. ආ, හොඳ සුවඳක් තියෙනවනේ. මේකේ සුවඳ හරිම ෂෝක්. ෂා බලමු. හෝ අමුතුම එක්ස්පීරියන්ස් එකක් වා. ඔයගොල්ලොත් පාවිච්චි කරලා බලන්න අලුත්ම ලොන්ච් කරපු ගමන් අපි වගේ ආදරෙන් ඉන්න පුළුවන් වෙයි.